Bellwood camping. Vlog 12. මේ රට මගේ රට මා ඉපදුණු රට හැදෙන වැඩෙන රට මගේම මව් රට මේ රට මගේ රට මා ඉපදුණු රට හැදෙන වැඩෙන රට මගේම මව් රට. Hi, good morning. යනවා අපි කැම්පින් බෙල්ලුඩ් වල. දැන් ඉන්නේ කඩු ගන්නවා. අද යනවා මාත් එක්ක කසුන් ඉන්නවා. අද හයි කියපන්. ඊට පස්සේ මගදී අපිට සෙට් වුණා සමිල්ව. දැන් ඉන්නේ මේ ඩෝසන් කුළුණ ගාව. මොරට යන ගමන් දැන් නතර වුණා. පේරාදෙනිය කැම්පස් එකේ වෛද්‍ය පීඨය ගාව ඉන්නේ. අපිට යාළුවෙක් හම්බුණා. ඔල්ලා අපිට මල් පාරට යන හැටි වෙන්නනවා. කැම්පස් නාලද්ද ඔල්ලෝ නාලද්ද. හිමාස මල්ලි අපිට සරසවියෙන් මල් වත් වෙන විදිය වෙන්නනවා. මල් වත්තෙන් සරසවි වෙන විදිය කියලා දෙන්නේ නැහැ. කැම්පස් එකේ පොඩ්ඩක් ඇවිදින්න ආවා. අර මල් සීසන් එක නයිවර වෙලා. දැන් ඉතින් වලට වෙලා පොඩ්ඩක් වෙලා ඉඳලා යනවා. අපි දැන් පේරාදෙනිය කැම්පස් එක ඇතුලේ පොඩි රවුමක් දාලා දැන් යනවා ගමන අතරමක ආයෙ පොඩ්ඩක් නතර වුණා. අල්ලක් හොයන්න ගියා ඒ මලම්බා. ඔව් පොඩි ඇල්ලකට යන්න ගිහිල්ලා පාර වැරදිලා නිකන් භූත පාරක යන්න වෙලා අර පොඩ්ඩක් වැරදුනා. ඊට පස්සේ දැන් පන්සලකට යනවා. යන ගමන් අතරමක පාරේ පොඩ්ඩක් නතර වුණා. බීමට සුදුසු උල්පත් ජලය. බලමු බීලා. සීතලයි වගේ. පොඩි රස්නයක් එක්ක තියෙන අවුවක් තියෙනවා. අවශ්‍යෙද්දී කොහොම වෙයිද කියලා නම් කියන්න බෑ කානගුනේ. ප්‍රාර්ථනා කරමු වයින් එපා කියලා. බලන්නකෝ මේ පැත්තේ පරිසරේ. මෙතන උඩ අන්ද තියෙන්නේ මේ පේන්න චෛත්‍යයට. එතන තමයි අපි දැන් යන්නේ. අපි දැන් පන්සල ඇතුළට යන ගමන් බලන්න හන්දක් උඩ තියලා තියෙන ලස්සන පන්සලක්. කොහොමද view එක? උඩ පන්සල අර පේන චෛත්‍යය. මෙතනින් බයික් එක දාලා පාකින් එකේ ඊට පස්සේ තමයි අපිට උඩට යන්න වෙන්නේ. පාලින් බයික් දාලා එන්න තියෙන්නේ. මේ වගේ පඩි පෙළකින් උඩ චෛත්‍යයට යන්න තමයි පාර තියෙන්නේ. පන්සලේ මුදුනාරියටම ඇවිල්ලා තියෙන්නේ. චෛත්‍ය පිරලා තියෙන උඩටම එන්න පුළුවන් වුණා. චෛත්‍ය ඇතුලේ තව චෛත්‍ය. මෙතන චෛත්‍යය පේනවා. බලන්න මෙතනට පේන view එක. දැන් ටිකක් වෙලා ඉඳලා දැන් පල්ලෙහාට ආපහු යනවා.
ඊළඟ ගමනාන්තයට. පල්ලෙහාට ඇවිල්ලා දැන් ආපහු බයික් එක නවත්තලා තියෙන පාකින් එකට යනවා. අපි දැන් ඉන්නේ ගුරුගල්ලෝයේ ජලාශය. එතන ඩෑම් එක ගාව තමයි ඉන්නේ. කන්දේ දෙන්න ජලාශය. මාළේ චොකලට්. කොල්ල සතුටින්. කොල්ල සතුටින්. වැවගාව කන්න නතර කරා දවල්ට කාලා ගමන පටන් ගන්නවා ඉස්සරහට. දවල්ට කාලා වැවගාව ඉඳලා දැන් අපි තා පොඩ්ඩක් ඉස්සරහට තියෙනවා ලස්සන දැන් ටිකක් බලන්න ටයිම් එකත් එක්ක බලලා ඒ ටික ප්ලෑන් කරගන්න ඕනේ. දැන් මොකද කැම්පින් කරන්න තමයි අපි උරදාන අරමුණ. ඒක හින්දා ටයිම් එක බලලා ඒ ටික කරගන්න ඕනේ. දැන් අපි මෙතන ෆොටෝ ගහලා කට්ටිය අයිස්ක්‍රීම් එකකුත් හම්බුණා කාලා යනවා දැන් ඉස්සරහට. හරි පාර ටිකක් දුෂ්කරයි බයික් වල යන්නත් ටිකක් අමාරුයි. මෙතන ඉඳලා නම් කොන්ක්‍රීට් පාරක් තියෙන උඩට. මේ වලාකුළු අතරින් හිරු එළිය නිකන් පෙරිලා එන විදිය ලස්සන බලන්න. මෙතන මේ ෆොටෝ ෂූට් එක මෙහා මේ බොරුවට ඇවිදිනවා. එළියම මේ වීඩියෝ එකට පේන විදියට මේ පේනවා නේද රංගනේ කොහොමද කියලා. මේ හරිය පයිනස් කැලෑවක් තිබිලා තියෙන්නේ. දැන් නා එක ගහක්වත් නැහැ ඔක්කොම කපලා. මේ බලන්න විදියන්නේ ඔක්කොම පයිනස් කපපුවා තියෙන්නේ දැන් නා. රෙගිල්ලගස්කඩ ෆුඩ් සිටි එකට ආවා. ඕකෙන් බඩු ගන්න. බඩු ටික ගත්තා. දැන් තියෙන්නේ කැම් කරන තැනට යන්න. දැන් ටිකක් හවස් වෙලා වෙලාව 5:00යි. තා පැයක් විතර යනවා අපිට එතෙන්ට යන්න. එතෙන්ට ගිහිල්ලා ටෙන්ට් එක සෙට් අප් කරලා මේක සයිඩ් එකට රෑ වැඩ ටික තමයි තියෙන්නේ. කැම්පින් වැඩ ටික. එතෙන්ට ගිහිල්ලා සෙට් වෙමු. අපි දැන් වික්ටෝරියා ජලාශයේ හරිය පහු කරලා යනවා. බෙල්ලුඩ්ඩලට යන ගමනේ තලාතුය ටවුන් එකේ තමයි ඉන්නේ. බෙල්ලුඩ්ඩලට කැම්පින් කරන්න යන්න කලින් හම්බෙන අන්තිම ටවුන් එක මම හිතන්නේ මේක. මේකෙන් තමයි ඉතින් ඕන බඩු අරගෙන යන්න තියෙන්නේ අපිට. දැන් නම් ගොඩක් ළඟින් ඉන්නේ කැම්ප් සයිට් එකට.
දැන් තමයි අපි ආවේ කැම්ප් සයිට් එකට. මේ දැන් වෙලාව 6:40 විතර වෙලා. ගොඩක් කළුවර වැටුණා අපි එද්දි. මුතුකෙලිය වගේ ඉන්නේ. ඉතින් වැව නම් පේන්නේ නැහැ උදේට වෙන්නන්න. දැන් යන් ඉතින් ටෙන්ට් එක ගහන්න. කොහොම බලන් ඉඳලා හරියන්නේ නැහැ. ඔව් බලාගෙන ඉඳලා රෙජිස්ටර්. අපි දැන් මුලින්ම ග්‍රවුන්ඩ් එකත් තෝරගන්න ටෙන්ට් එක ගහන්න ගලින්. මොල් ගෙනාවේ ඇයි බං? මේ අපේ මමද උඹට හොයලා දුන්නේ මට. ඉන්නවා. මැනුවල් ගෙනල්ලා රෑත් වෙලා ඇවිල්ලා දැන් ඉතින් ගහනවා මැනුවල්. ඊට පස්සේ දැන් මේ විදිහට ටෙන්ට් එක දිගහැරගෙන මේ විදිහට සෙට් කරගන්න තියෙන්නේ. මේ මැද්ද මොම දැම්මා. මේ ටික සෙට් කර කර එවන්න ඕනේ. ඊට පස්සේ තව එකක් මේ විදිහටම තියෙනවා. ඊට පස්සේ දෙපැත්ත මාරු කරලා උඩට උස්සන්න තමයි තියෙන ටෙන්ට් එක. එල් ටික රත් වෙනවා. ඔත් එක්ක සොසේජස් කන්නයි යන්නේ. Good morning guys. වෙලාව 5:44. බලන්න view එක. පල්ලෙහින් මේ පේන්නේ මේ මුතුකෙලිය වැව. එතකොට මේ හරියෙන් පේනවද දන්නේ අපි බයික් දාපු දෙන ඊරේ ඇවිල්ලා. ඊට පස්සේ මේ පැත්තෙන් මේ පාර තියෙනවා සාමාන්‍යයෙන් වාහන වලට උඩට එන්න පුළුවන්. ඉතින් ඉස්සරහින්ම අපේ ටෙන්ට් එක මේ පැත්තේ තව කට්ටියක් කැම් කරලා තියෙනවා. තව මේ උඩ කට්ටියක් කැම් කරලා තියෙනවා. මෙතන කැම්ප් එක අපේ තියෙනවා. එතනින් දැන් මේ උඩ පැත්තට යන්නේ. දැන් බලන්න මේ පැත්ත මොන වගේද කියලා. ටෙන්ට් එක ගහපු දැන මේ වගේ කොමස් කරලා තියෙන්නේ. අපි දැන් මේ ලූල් කඳුර වතුආයට යන මාර්ගදී හම්බෙන දෙල්තොට ටවුන් එකේ තමයි ඉන්නේ. ඉතින් මෙන්න මේ උඩ පාරේ තමයි යන්න ඕනේ වතුආයට යන්න. දැන් මෙතනින් අපිට උඩට යන්න තියෙනවා මේ පැත්තට ලූල් කඳුර වතුආයට. එතනින් ගිහිල්ලා කොණ්ඩගලට යන්න පුළුවන් එතනින් උඩට. මෙතනින් මේ ටිකට් එකක් ගන්න ඕනේ උඩට යන්න කලින්. මේ පාරේ තමයි උඩට යන්න තියෙන්නේ. ටිකට් එකක් අරගෙන දෙපැත්තෙම තේ වතු තමයි තියෙන්නේ. මේක තමයි ලංකාවේ පළවෙනි තේවත්ත. යන ගමන් මෙතන පොඩ්ඩක් වතුර බොන්න නතර කරා. දැන් ආයෙත් උඩට යන ගමන් ඉන්නේ. එතනින් තමයි මේ යන්න වෙන්නේ. එතනින් එහාට
වාහන වලට යන්න බෑ මේ අයින් තමයි යන්න තියෙන්නේ. දෙපැත්තේ තේවතු තියෙනවා. ජේම්ස් ටේලර් ගැන පොඩි විස්තරයක් තියෙනවා මෙතන. මේ තියෙන්නේ මේ ජේම්ස් ටේලර්ගේ ගෙදර තිබ්බ මේ උඳුන. මේ අපි මෙතනින් තමයි මේ කොණ්ඩගලට නගින්න තියෙන්නේ. මෙතනින් අපිට නම් පේනවා මේ කොණ්ඩගල. GoPro එක නම් කැප්චර් වෙන්නේ මේ මෙතනින් තමයි පාරේ යන්න තියෙන්නේ. කොහමද view එක? මේ පාරේ තමයි උඩට යන්න තියෙන්නේ. යමු. මේ හරියෙන් මේ ලොකු ආනතියක් තියෙනවා. කොණ්ඩගල මුදුනටම ආවා. බලන්නකො මෙතනට පේන view එක. මේ පල්ලෙහා මෙන්න මේ හරියෙන් තියෙනවා. අපි මේ බයික් වල ඩෝල් කඳුර වතු යායේ මැද්දෙන් ආපු පාර. බිස්කට් එක කවුද? අපි දැන් කොණ්ඩගල ඉඳලා මේ ටිකක් කළා ඉඳලා දැන් මේ පල්ලෙහාට යනවා ආපහු. පරිස්සමද ගියේ නැත්තම් කෙලිම පල්ලෙහා ඉන්න පුළුවන්. මේඩිගන පුදුම අමාරුවක් තිබේ ගහින්. ආයෙලේ දින දාන ලිද දැන් නයිස් වීඩියෝ කියලා නේද? තොඩි ස්කිල් මේ පූල් එක නාලා දෙන්නේ ලිද කිව්වා. දැන් ආවා මේ ජේම්ස් ටේලර් සීට් කියන තැනට. මෙතනින් බයික් දාලා යන්න ඕනේ උඩට. මෙතන මේ පැත්තේ යන්න ඕනේ. යමු. තේවත්තක් තියෙනවා. මේ පාරෙන් තමයි යන්න තියෙන්නේ. සීට් එක පේනවා අපිට. මේ ජේම්ස් ටේලර් සීට්. මේ තියන්නේ යාගේ සීට් එක. ඕක ඉඳන් තමයි මේ view එක දිහා බලාගෙන ඉඳලා තියෙන්නේ. කොහොමද තියන්නේ නැද්ද ඒ කාලේ? මෙතන මේ පල්ලෙහා මේ හට්ටයක් වගේ මෙතනින් පේන්නේ මේ සම හට් කියන එක. ඒකත් මේ ලූල් කඳුර වතු යායට ආවට පස්සේ බලා ගන්න පුළුවන්. තියෙන එකට පේන view එක.